අයිබෝන් කර පිළිගන්නවා ඔයගොල්ලෝ හැමෝම Techසර LK YouTube channel එකට. ඉතින් මේ Linux for beginners lesson series එකේ 8 වෙනි වීඩියෝ එක. ඉතින් මම කලින් වීඩියෝ එකේදී කතා කරා basic Linux terminal commands කීපයක් ගැන. ඉතින් ඒ වීඩියෝ බලන්න නැත්නම් ගිහින් බලන්න මම උඩින් කාඩ් එකක් දාලා දෙනවා. එහෙනම් නැත්නම් පහළ description එකේ link එක දාලා තියන්නම්. එහෙනම් තමයි comment එකක් විතරක් දාලා තියන්නම්. ඉතින් අනිවාර්යයෙන්ම ඒ වීඩියෝ බලන්න මොකද ඒක ඉස්සරහට අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. රයිට්. ඉතින් අද කතා කරන්න යන්නේ කොහොමද ෆයිල්ස් එක්ක ගනුදෙනු කරන්නේ කියලා. ටර්මිනල් එක හරහා ෆයිල්ස් එක්ක ගනුදෙනු කරන්නේ කොහොමද කියන එක තමයි අද අපි කතා කරන්නේ. රයිට්. එහෙනම් අපි අද වැඩි පටන් ගමු වැඩි කතා නැතුව. රයිට්. මම home directory open කරගන්නම් අපේ GUI එකෙන්. ඉතින් මේ තමයි ඒක open වෙන්නේ. ඊට පස්සේ alt T ගහලා අපිට පුළුවන් ටර්මිනල් එකත් open කරගන්න. open නැද්ද? හරි. right. හරි. ඉතින් මේ තමයි අපේ user interfaces දෙක ප්‍රධානම. ඉතින් අපි අද කතා කරන්නේ කොහොමද files එක අඩ කරන්නේ කියලා. right. ඉතින් මම දැන් desktop එකට යන්න ඕනේ. ඉතින් ඔයාලා දැන් දන්නවා desktop එකට යන්න ඕන GUI එකේදී නම් double click කරලා අපිට යන්න පුළුවන්. ඉතින් terminal එකේ කරන්නේ cd desktop කියලා type කරලා. right. ඉතින් ඔයාලට පේනවා මෙතන ඉන්ඩිකේටර් එකෙන් මෙතන ඩෙස්ක්ටොප් කියලා පේනවා. ඉතින් ඒත් ෂුවර් නෑ වගේ නම් pwd ගහලා බලා ගන්න පුළුවන්. මම දැන් ඉන්නේ home directory එකේ user folder ඇතුලේ තියෙන desktop folder එකේ. මේ directory කිව්වත් ප්‍රශ්නයක් නෑ. right. මම මේක clear කරලා දාන්න. හරි. ඉතින් හිතන්න ඔයාලට අවශ්‍ය නම් අලුතෙන් file එකක් create කරගන්න. ඉතින් මොකක්ද file එකක් ඔය create කරන්න අවශ්‍ය නම් ඉතින් ඔයාලට පුළුවන් GUI එකේදී නම් මේක right click කරලා මෙතන create document ගිහින් එතන තියෙනවා මේ දැන් මෙතන නම් category කරලම දීලා දිනවා empty file. කියන්නේ text file එකක් create කරනවා නම් ඔයාලට මේක දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා programming කරන කෙනෙක් නම් මෙතන assembly bash c c++ golang java python 3 ruby rust objective c perl මේ වගේ විවිධ programming languages වල files create කරගෙන මේ කියව තියෙනවා. text file එකක් වුණත් document plain text එකක් ඊට පස්සේ presentation app spreadsheet එක මේ ඕන විදිහකට create කරගෙන මේ කියවක් තියෙනවා. css html js php xml මේගේ ඕනම එකක් create කරගන්න පුළුවන්. දැන් හිතන්න දැන් එතන එහෙම create කරන්න පුළුවන් වුණා නම් අපි GUI එකේ දිනවා CLI එකේදී එහෙම නැත්නම් terminal එකේ මේ වැඩේ කරන්නේ කොහොමද? හරිම සරල දෙයක් කරන්න තියෙනවා ඔයගොල්ලන්ට. දැන් අපි ඉන්නේ desktop folder එක ඇතුලේ. ඔයාලට අවශ්‍ය නම් අලුත් ෆයිල් එකක් ක්‍රියේට් කරගන්න ඔයාලට පුළුවන් touch කියන කමාන්ඩ් එක යූස් කරන්න. touch. හරිද? touch කියන කමාන්ඩ් එක ගහලා ඔයාලට පුළුවන් ක්‍රියේට් කරගන්න අවශ්‍ය ෆයිල් එකේ නම දෙන්න ෆයිල් එක්ස්ටෙන්ෂන් එකත් එක්ක. හරි. මට දැන් ඕන අලුත් ෆයිල් එකක් ක්‍රියේට් කරගන්න මම මොකද දෙන්නේ? hello කියලා වගේ නමක් දෙන්න. hello.txt. මට දැන් ඕන ටෙක්ස්ට් ෆයිල් එකක් ක්‍රියේට් කරගන්න. ඉතින් මම hello.txt කියලා දුන්නා. ඉතින් බලන්න අපේ ෆයිල් එකක් මෙතන ක්‍රියේට් වුණා hello.txt කියලා. right. ඉතින් හරිම සරල වැඩක් කරන්න තිබුණේ මම කමාන්ඩ් එක ගහුවේ touch ඊට පස්සේ hello.txt ක්‍රියේට් කරන ෆයිල් එකේ නම සහ මේ තියෙන්නේ කමාන්ඩ් එක. right. ඊළඟට අපි දැන් දැනගන්න ඕනේ කොහොමද මේ ෆයිල් එකට data write කරන්න කියලා. data write කරන විදිහ අපි දැනගන්න ඕනේ. ඉතින් CLI එකේදී නම් GUI එකේදී නම් ඔයාලට පුළුවන් මේක text editor එකකින් open කරගෙන අවශ්‍ය දේ මෙතන ලියන්න මේ විදිහට. දැන් මේක close කරලා දාන්නම්. save කරන්න අවශ්‍ය නැහැ. හරි. ඉතින් ඒ විදිහට තමයි GUI එකේදී නම් මෙතන data write කරන්නේ. හැබැයි හිතන්න දැන් ඔයාලට අවශ්‍ය වෙනවා මේකේ මේ command line එකෙන් මේ වැඩේ කරන්න. ඉතින් command line එකේ මේ වැඩේ කරන්න නම් ඔයාලට සිද්ධ වෙනවා මේ ෆයිල් එක අපිට nano editor එකකින් open කරගන්න. ඉතින් nano කියලා කියන්නේ CLI එකේ තියෙන text editor එකක්. අර ඉස්සෙල් දැන් open වෙන text editor එක වගේ මේ nano කියන්නේත් ඒ වගේ text editor එකක්. හැබැයි ඒක open වෙන්නේ command line එකේ. නැත්නම් terminal එකේ විතරයි. right. ඉතින් CLI එකෙන් අපිට data enter කරන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් nano කියලා type කරන්න. nano ඊට පස්සේ open කරන්න ඕන ෆයිල් එකේ නම. සමහරට අලුත් ෆයිල් එකක් මෙතනින්ම ක්‍රියේට් කරගැනීමේ හැකියාවකුත් තියෙනවා. හැබැයි අපි නම් මේ ෆයිල් එක ක්‍රියේට් කරලායි තියෙන්නේ. ඒකින්ද අපිට පුළුවන් hello.txt කමාන්ඩ් එක ගහන්න. right. ගහලා enter කරාන් පස්සේ මම මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් පේනවා GNU Nano 5.4
version එකත් එක්ක ඊට පස්සේ අපි open වෙලා තියෙන file එකේ නමත් මේ විදිහට පෙන්නනවා. right. ඊට පස්සේ දැන් මෙතන cursor එක blink වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන වලට කැමති දෙයක් දෙන්න පුළුවන්. මම දැන් දැනට දෙන්නම් hello this is a this is a test message. හරි මම මේ විදිහට ටෙක්ස්ට් එකක් දුන්නා hello this is a test message කියලා. ටෙස්ට් අවුල නැහැ ප්‍රශ්න නැහැ. හරි දැන් අපි දැන් මේක data write කරගත්තා. අපිට අවශ්‍ය data එකක් මෙතන දාලා තියෙන්නේ. ඉතින් දැන් මේක අපි මේක save කරලා මෙතනින් exit වෙන්න ඕනේ. ඉතින් ඔයාලට ඒකට පුළුවන් control key එකත් එක x එක press කරන්න. control x control x ගැහුවට පස්සේ මෙතනින් පොඩි prompt එකක් එනවා save modified buffer කියලා. අපි y අකුර press කරන්න ඕනේ මේක yes දෙන්න ඕනේද y අකුර press කරන්න. ඊට පස්සේ යනවා file name to write hello.txt මත කියලා. ඔව් වෙනසක් කරන්න අපිට අවශ්‍ය නැහැ. ඒකින්ද මම enter දෙනවා. හරි ඉතින් එහෙම දුන්නාට පස්සේ මම දැන් exit වෙනවා. දැන් අපි බලන්න ඕනේ මේක data write වුණාද කියලා. data write වුණාද බලන්න ඔයාලට පුළුවන් මේක double click කරන්න අර ඉස්සෙල්ලත් වගේ. හරි ඉතින් ඔයාලට පේනවා hello this is a text message කියලා අපේ GUI window එකේම මෙතනින් display කරගන්න පුළුවන්. එහෙම නැතුව ඔයාලට ඕනේ මේක CLI එකේම කරගන්න. මේක කරගන්න පුළුවන් CLI command එකකුත් තියෙනවා. ඔයාලට පුළුවන් cat කියන command එක use කරන්න. cat මේක වෙන ගහලා පෙන්නනවා. cat කියන command එක ගහන්න පුළුවන්. cat කියලා ගහලා ඊට පස්සේ මේකේ content එක බලා ගන්න අවශ්‍ය file එකේ නම දෙන්න. දැන් අපිට බලා ගන්න ඕනේ hello.txt කියන file එකේ content එක. ඉතින් මේක ගහලා enter කරනවා. ඉතින් බලන්න අර අපි type කරපු message එක. කියන්නේ අපේ මේ file එකේ තිබ්බ message එකම තිබ්බ text එකම තමයි මෙතන මේ print වෙලා තින්නේ. ඉතින් cat කියන එකේ තේරුම concatenate. ඉතින් අපිට පුළුවන් මේ cat කියන command එකෙන් මොකක් හරි file එකක තියෙන content එක බලා ගන්න. හරි. ඉතින් බොහොම සරල දෙයක්. හිතන්න දැන් ඔයාලට තවත් මොනවාරි add කරන්න අවශ්‍ය කියලා. අපේ hello.txt වෙන මේ file එකට අලුතෙන් data එකක්. ඉතින් ඔයාලට පුළුවන් nano කියලා ගහලා hello.txt මම පොඩි hack trick එකක් කියලා දෙන්නම් ඔයගොල්ලන්ට. ඉතින් ඔයාලට පුළුවන් ඔයගොල්ලෝ කලින් type කරපු command නැවත ගන්න පුළුවන් ආයි type කර කර ඉන්න නැතුව. ඒ කියන්නේ නැවත type කරන්න නැතුව කලින් ගහපු command නැවත ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒක කරගන්න අවශ්‍යයි නම් keyboard එකේ තියෙන arrow keys press කරන්න. ඉතින් මේ විදිහට press කරලා උනට කලින් type කරපු command මේ විදිහට ගන්න පුළුවන්. ඉතින් මට දැන් ගන්න ඕනේ nano command එක nano hello.txt. හරි මම දැන් මේක මම select කළා. කියන්නේ ඔයාලට දැන් පුළුවන් මේ විදිහට select කරගන්න. ගහලා මම enter කරනවා. හරි. ඉතින් අපේ nano editor එකට මම දැන් ආවා. හරි. ඉතින් මම දැන් මෙතන තව මොනවා හරි edit කරන්න. right. ඉතින් මොනවා හරි edit කරන්න. දැනට මේ ටෙස්ට් එක විතරයි මේක කරන්නේ. හරි. හරි. ඇති. මම දැන් මේක save කළා. මෙතනින් exit වෙන්න ඕනේ. දැන් ඔයගොල්ලෝ දන්නවා. මෙතනින් exit වෙනවා මුලින්ම control x ගහන්න ඕනේ. මම අහනවා ඒක save කරන්න නැද කියලා. save කරන්න ඕනේ හින්දා මම y එක press කරනවා. ඊට පස්සේ මේ file name එකට write කරන්න කියලා අහනවා. මම enter කරනවා. right. මම දැන් මේක clear කරලා දාන්න. හරි. දැන් මේකේ අපිට මේ content එක බලා ගන්න අවශ්‍ය නැහැ. ඔයගොල්ලෝ දැන් දන්නවා cat command එක අපිට use කරන්න පුළුවන්. cat space hello.txt. හරි. ඉතින් ඔයාලට පේනවා අපි අර type කරපු හැම command එකම මෙතනින් බලා ගන්න පුළුවන්. right. ඉතින් හරිම සරල දෙයක් අපි කතා කරේ. ඊළඟට අපි දැනගන්න ඕන කොහොමද file එකක් copy කරන්නේ කියලා. හරිද? දැන් මට ඕනේ මේ file එක copy කරගන්න මේකේ තියෙන content එකත් එක්කම අතරම. මේ file එක copy කරගන්න ඕන. හැබැයි මේ file එක copy කරගෙන මට ඒක paste කරන්න ඕන මේ වෙනම නමකින්. ඒ වැඩි කරගන්නේ කොහොමද? අපි CLI එකේදී අපි මේකට use කරනවා command එක cp. copy command එක මේක type කරන්නේ cp කියලා. copy කරගන්න ඕන file එක නම දෙන්න මුලින්ම. දැන් copy කරගන්න ඕන hello.txt කියන file එකනේ. copy කරගන්න ඕනේ hello.txt කියන file එක. ඊට පස්සේ දැන් මම කියවනේ මේ file එක copy කරගන්න ඕනේ ඊට පස්සේ මේක paste වෙන්න ඕන වෙන නමකින් කියලා. paste වෙන්න ඕන නම දෙන්න. කියන්නේ මේ file එක නැවත rename වෙන්න ඕන නම දෙන්න. මම දැනට දෙන්න මේක Techsර LK.txt කියලා. හරි.
hello.txt කියන ෆයිල් එක කොපි කරගන්නවා. හැබැයි ඒක paste වෙද්දී ෆයිල් එක rename කරනවා Techසර LK කියලා. right මම දැන් මේක ගහලා enter කරනවා. ඉතින් බලන්න අලුතෙන් ෆයිල් එකක් create වෙනවා Techසර LK කියලා. දැන් හිතන්න මේ අලුතෙන් මම දැන් ls ගහනවා මෙතන. හරිද? දැන් අපේ අලුත් ෆයිල් එකක් create වෙලා තින්නේ. දැන් මට මේකේ content එක බලා ගන්න අවශ්‍යයි නම් මම දැන් මුලින්ම content එක බලන්නම්කො අපේ main ෆයිල් එකේ ප්‍රධානම ෆයිල් එකේ මේ content එක බලමු. හරි. home content එක තියෙන්නේ. අපි දැන් cat කියලා ගහලා අර අලුතෙන් create වුණු ෆයිල් එකෙත් මේ content එක බලමු. ඔව් Techසර LK අකුරු වැරදි මං හිතන්නේ. බලමු. cat techsara.txt no such file or directory ia Techසර LK අනේ sorry අපිට ආයෙ ගහලා වෙන්න ඕන නම් ඒ කමාන්ඩ් එක වන් Techසර විතර ටයිප් කරලා තිබ්බ Techසර LK ෆයිල් එකේ නම හරි මම දැන් පොඩ්ඩක් ආයෙ ගහලා පෙන්නන්නම් අපේ hello ෆයිල් එකේ තියෙන content එක හරි ඊට පස්සේ අපේ අලුතෙන් හදාගත්ත ෆයිල් එකේ නම Techසර LK.txt හරි බලන්න same content එක තමයි දැන් මෙතන තියෙන්නේ. ඉතින් හරිම සරල වැඩක්. දැන් හිතන්න අපි දැන් අලුතෙන් ෆයිල් එක ක්‍රියේට් කරගත්තනේ. එතකොට මේ තව පරණ ෆයිල් එකකුත් තියෙනවා. මේක delete කරගන්න ක්‍රමයක් නැද්ද කියලා ඔයාලට ප්‍රශ්නයක් ඇති. delete කරගන්න ක්‍රමයක් තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් බොහොම සරලව rm කියන කමාන්ඩ් එක යූස් කරන්න. rm කියලා ගහලා delete කරගන්න ඕන ෆයිල් එකේ නම දෙන්න. දැන් මම delete කරන්න ඕන hello කියන ෆයිල් එක. hello.txt. යප්. ඔබ දැන් ls ගහලා බලුවොත් Techසර LK අපේ ෆයිල් එක විතරයි තියෙන්නේ. දැන් මේකෙත් බලුවොත් UI එකේදී GUI එකේදී මේ hello කියලා ෆයිල් එකක් නැහැ. right ඉතින් මම හිතනවා මේ කොටස් ටික හොඳට තේරෙන්නේ නැති කියලා අපි කමාන්ඩ්ස් කීපයක් ගැනම කතා කරා. කොහොමද ෆයිල් එක ක්‍රියේට් කරගන්නේ, ඊට පස්සේ ෆයිල් එකට data write කරන්නේ කොහොමද, ඊට පස්සේ ෆයිල් එකේ තියෙන content එක බලාගන්නේ කොහොමද, ඊට පස්සේ ෆයිල් එකක් copy කරන්නේ කොහොමද, සහ ෆයිල් එකක් remove කරන්නේ කොහොමද, delete කරන්නේ කොහොමද කියන දේවල් ගැන අපි අද කතා කරා. ඉතින් ගොඩක්ම අවශ්‍ය වෙන කොටසක් තමයි මේක. ඉතින් මේ කොටස අමතක නොකර ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝස් ගැන share කරන්න. ඉතින් මේ කොටස හොඳටම තේරුම් යන්නේ මේක ඔයගොල්ලෝ practically try කරලා බැලුවොත් විතරයි. ඉතින් ඔයගොල්ලොත් ඕගොල්ලෝ පුළුවන් කැමති නම් ඔයගොල්ලෝ කම්පියුටර් Linux install කරගෙන ඕනම distribution එකක් දැන් parrot විතරක් නෙවෙයි Linux Mint තියෙනවා, ඊට පස්සේ Deepin OS තියෙනවා, මේ වගේ තව ගොඩාක් තියෙනවා Ubuntu ඔය වගේ ගොඩාක් distribution කැමති එකක් install කරගෙන මේ command try කරලා බලන්න හැකියාවක් තියෙනවා ඔයගොල්ලන්ටත්. ඉතින් අනිවාර්යයෙන්ම මේක try කරලා බලන්න. නැත්නම් මේක තේරෙන්නේ නැහැ. නැත්නම් තේරුණත් පස්සේ කාලෙක ඒවා අමතක වෙන්න පුළුවන්. හරි ඉතින් වීඩියෝ එක හොඳයි නේද? අනිවාර්යයෙන් like එකක් දාන්න අමතක නැතුව ඔයගොල්ලෝ යාළුවන්ට මේ වීඩියෝස් ගැන share කරන්න. තාම අපේ channel එක subscribe කරන්න නැත්නම් අනිවාර්යයෙන් subscribe කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.